ආයුබෝවන් සවි කිචන් YouTube channel එකට ඔයාලා හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඔන්න අදත් මම රසම රස රෙසිපි එකක් අරගෙන ආවා. අපි බලමු මේ රසම රස රෙසිපි එක හදන්නේ කොහොමද කියලා. ඔන්න ඔයා භාජනයක් අරගන්න. භාජනයක් අරගෙන පොල් තෙල් මේසේ හැඳි 4ක් එකතු කරගන්න. පොල් තෙල් ටික හොඳින් රත් වුණාට පස්සේ අබ තේ හැන්දක් එකතු කරගන්න. ඔන්න දැන් අබ ටික පුපුරගෙන එන්නේ මම මේ විදිහට වහ ගන්නවා. එතකොට හැමතැනම විසික් වෙන්නේ නැතිව අබ ටික ගන්න පුළුවන් අපිට. අබ ටිකත් මේ විදිහට හොඳට පිපුර ගත්තට පස්සේ අපි මේකට එකතු කරගමු චොප් කරගත්තු සුදු ලුණු ගෙඩි දෙකක්. සුදු ලුණු තෙලෙන් තැම්බීගෙන එනකොට ඔයාලා එකතු කරගන්න කරපිංචා කිනිත් එක කොළ. ඉතින් හීනෙට කපලා එකතු කරගන්න. ඔන්න දැන් ඔයා රට ලුණු පළුවක් අරගන්න. ඒකත් මේ විදිහට හීනියට කපා ගන්න. දැන් අපි මේකටම කැරට් එකතු කරගමු. ඉතින් මේක විනාඩි 2ක් විතර ඔයාලා හොඳින් උයා ගන්න. කැරට් ටිකක් තැඹුණාට පස්සේ ඔයාලට පුළුවන් මේකට ලීක්ස් එකතු කරගන්න. ඉතින් ගෙදර තියෙන ඕනම දෙයක් එකතු කරලා ඔයාලට මේ රොටි එක හදා ගන්න පුළුවන්. තව පුළුවන් ගෝවා එකතු කරගන්න. ගෝවා එකතු කරගත්තාමත් ගොඩාක් රසට අපේ තෙම්පරාදු රොටි එනවා. ඉතින් මේ විදිහට හදාගත්තාම ඔයාට ලුණු මිරිස් හොදි වර්ග මොකුත්ම නැතුව රසට මේ රොටිය කන්න පුළුවන්. ඉතින් ඔයාට තියෙනවා නම් මේ වෙලාවේදී බිත්තරයක් එකතු කරගන්නත් පුළුවන්. ඉතින් බිත්තර එකතු කරගත්තාමත් ගොඩාක් රසයි. ඉතින් චූටි බබෙක් වගේ මේ රොටිය කනවා නම් ඔයාට පුළුවන් බිත්තරයක් එකතු කරගෙන මේක හදාගන්න. ඔන්න ඔයා ටිකක් සැරට කන කෙනෙක් නම් මේ වෙලාවේදී කැරමල්ස් ටිකක් එකතු කරගන්න. ඉතින් ඔයාට පුළුවන් මේකට අම්මිරිස් එකතු කරගෙන හදාගන්නත්. මම අද කැරමල්ස් ටිකක් එකතු කරගත්තා. කැරමල්ස් තේ හැන්දක් විතර මම මේකට දාගත්තා. දැන් අපි නැවත මේක උයාගමු. ඉතින් ওই විදිහට විනාඩියක් විතර ලිපේ තියාගන්න. දැන් අපි මේකට එකතු කරගමු ගාගත්තු පොල්. ඔන්න මම මේකට එකතු කරගන්නවා පොල් අත්මිටි 2ක්. ඉතින් ඔයා ටිකක් කිරි රසට කන්න කැමති නම් පොල් ටුට්ටක් වැඩි කරලා දාගන්න. ඉතින් පොල් දාගත්තාම මේ රොටි එක ගොඩාක් රසයි. පොල් ටිකක් දාගෙන මේ විදිහට කලවම් කරගෙන නැවත විනාඩියක් විතර උයා ගන්න. ඔන්න ඔයාට පුළුවන් මේ වෙලාවේදී ලුණු ටිකකුත් එකතු කරගන්න. අපි රොටි වලට ලුණු එකතු කරන නිසා ලුණු ටිකක් අඩුවෙන් එකතු කරගන්න. ඔන්න දැන් ඔයා මේ මිශ්‍රණය නිවෙන්න තියාගන්න. දැන් ඔයා වෙනම වාජනයක් අරගෙන පාන් පිටි ග්‍රෑම් 250ක් එකතු කරගන්න. මම මේ පාන් පිටි හලලා තමයි ගන්නෙ. ඉතින් පාන් පිටි ගන්නකොට ඔයාලත් අනිවාර්යයෙන්ම හලලම අරගන්න. ඔන්න විශේෂයෙන්ම මතක් කරන්න ඕනි මාව subscribe කරපු ඔයාලට ගොඩාක් ස්තුතියි ගොඩාක් ආදරෙයි. අලුතෙන් මගේ channel එකත් එක්ක එකතු වෙන කෙනෙක් නම් ඔයා මේ වීඩියෝ එකට පහලින් එන black color එකෙන් එන subscribe button එක press කරලා ඒකම එන bell icon එක click කරන්න. එතකොට මම දාන අලුත් වීඩියෝ වලට දාපු ගමන්ම බලන්න පුළුවන්. ඔන්න අපි දැන් පිටි ටික හලාගෙන ඉවරයි. දැන් අපි නිවෙන්න තියාගත්තු මිශ්‍රණය එකතු කරගමු. දැන් අපි මේ මිශ්‍රණය පාන් පිටිත් එක්ක මිශ්‍ර කරගමු. ඔන්න දැන් අපිට ඕනි ඇල් වතුර. ඉතින් මම පිරිසිකෝප් එකකින් එකක් වතුර අරගත්තා. ඉතින් අපිට පිරිසිකෝප් එකකින් එකක්ම වතුර යන්නේ නැහැ. වතුර බොහොම පොඩි ප්‍රමාණයක් තමයි. තේ හැඳි 3ක් වගේ තමයි වතුර මේකට යන්නේ. මොකද මේ එළවලු ටිකත් තෙත ගතියට තියෙන නිසා මේ විදිහට හොඳට මිශ්‍ර කරගන්න. ඔන්න ඔයා ලුණු ටිකක් මේ වෙලාවේදී එකතු කරගන්න. ලුණු ගොඩක් වැඩි කරගන්න එපා. ලුණු ටිකක් වෙන්න එකතු කරගන්න. ඔයාට පුළුවන් මේ ඩෝ එක හැදුවාම චුට්ටක් කාලා බලලා ලුණු මදි නම් ලුණු එකතු කරගන්න. ඔන්න දැන් ඔයා අතේ තෙල් ටිකක් ගා ගන්න. තෙල් ටිකක් තවරගෙන විනාඩි 2ක් විතර මේ ඩෝ එක හොඳින් නීට් කරගන්න. අපිට මේ ඩෝ එක අතේ ඇලෙන්නේ නැති පදමට තියෙන්න ඕනේ. ඔන්න දැන් අපි මේ ඩෝ එකෙන් සමාන කොටස් 4කට කඩාගමු. ඉතින් මේ වගේ පිටි බෝල මම 4ක් හදාගත්තා. දැන් අපි මේක තුනී කරගමු. ඉතින් ඔයාලට පුළුවන් මේක පැන්ට්‍රි টොප් එකේ තුනී කරගන්නත්. මම මේ වගේ සාස්පන් පියනක් අරගත්තා. පියනේ ලස්සනට අපිට තුනී කරගන්නත් පුළුවන්. ඒ නිසා තෙල් ටිකක් හොඳින් තවරගෙන ඔයා මේක තුනී කරගන්න. ඔන්න ඔයා මේක දෙපැත්තම හරව ගනිමින් තුනී කරගන්න.
ඔන්න දැන් ඔයා රොටිය පුච්ච ගන්න රොටි තැටියක් අරගන්න. ඉතින් මම කැරට් ලීක්ස් තෙම්පරාදුව හදාගත්තු පෑන් එකම තමයි රොටිය පුච්ච ගන්න ගත්තේ. ඉතින් මේ විදිහට හදාගත්තු රොටිය දාගමු. දාගෙන ඔයා දෙපැත්ත හරව ගනිමින් රොටිය පුච්ච ගන්න. ඉතින් ওই විදිහට තමයි මම රසට රොටිය හදාගත්තේ. ඉතින් මේ රොටිය ගොඩාක් රසයි. ඉතින් මෙන්න මේ විදිහට ඔයා රොටිය දෙපැත්තම ටිකක් කරවෙන්න බෙද ගන්න. දැන් අපි බලමු රොටියක් කඩලා කොහොමද කියලා. ඔන්න මේ තියෙන්නේ මම රසට හදාගත්තු රොටි 4. ඉතින් ඔයාටත් පුළුවන් මේ විදිහට රොටි හදලා බලන්න. ඉතින් මේ රොටි එක කන්න අපිට කට සම්බල් ලුණු මිරිස් හොදි වර්ග කිසිම දෙයක් අවශ්‍ය වෙන්නේ නැහැ. මේ විදිහට හදාගත්තාම හොඳටම ඇති. ගොඩාක් රසයි මේ රොටි එක. ඔයාලත් හදලා බලන්න. ඉතින් දවස් ඕනෙම වෙලාවක මේ රොටි එක ඔයාට හදලා කන්න පුළුවන්. ඉතින් මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දෙන්න, කමෙන්ට් එකක් දෙන්න, යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. අපි නැවතත් රසබර වීඩියෝ එකකින් හමු වෙමු. මගේ වීඩියෝ එක නැරඹුවට ඔයාට ගොඩාක් ස්තුතියි.